කුරුණෑගල මේගමුව මාර්ගයේ පන්නල පාලම අසලදී බස් වාතයක් මාර්ගයෙන් ඉවතට පැන එක් අනතුරක් සිදු වී තිබුණා. මෙසේ අනතුරට ලක් වුණේ තනමල් විල සිට දංකොඩුව ප්‍රදේශයේ වෙදමැදුරකට රෝගීන් ප්‍රවාහනය කරමින් තිබූ බස් රථයක්. අනතුර සිදුවන අවස්ථාවේ බස් රථයේ 53 දෙනෙකු සිටි අතර ඉන් 12 දෙනෙකු තුවාල ලැබුවා. තුවාල ලැබුවන් සද ලංකාව රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව කුලියාපිටිය රෝහලට මාරු කර යවා තිබෙනවා. මෙතර සිමෙන්ති කුඩු ප්‍රවාහනය කරන විශාල ප්‍රමාණයේ බවුසරයක් බණ්ඩාරවෙල ඇල්ලතොට ප්‍රදේශයේදී පෙරළී යාමෙන් රියදුරාහා සහායකයා තුවාල ලැබුවා. මෙසේ අනතුරට ලක් වුණේ කොළඹ සිට බණ්ඩාරවෙල උමා ඔය වැඩබිම වෙත ධාවනය වූ බවුසරයක්. බවුසරයේ පෙරළීමෙන් මාර්ගයේ පැය 6ක පමණ කාලයක් රතවාහන ධාවනය සම්පූර්ණයෙන්ම ඇනහිට තිබුණා. මේ හේතුවෙන් පාගමනින් ගිය පිරිසක්ද දැඩි අපහසුතාවට ලක් වුණා.